ආයුබෝවන්, සුබ දවසක්. මම ඉලෙක්ට්‍රීසියන් TikTok channel එක සහ මම ඉලෙක්ට්‍රීසියන් YouTube channel එක වෙනුවෙන් අපි ඔබව සාදරයෙන් පිළිගන්නා අතර අද ඔබ වෙත ගෙන එන්නේ අප විසින් ඉලෙක්ට්‍රීසියන් වැඩ සහ CCTV වැඩ අවසන් වෙමින් පවතින මාතර කඹුරුගමුවේ ලැබීම නව රෝහල ආසන්නයේ පිහිටා ඇති මෙම අලංකාරවත් දෙමහල් ගොඩනැගිල්ලේ අසිරිමත් දර්ශනයයි. එම දර්ශන නැරඹීම සඳහා මොහොතක් රැඳී සිටින්න. ඉලෙක්ට්‍රීෂියන් කලාවේ ප්‍රමුඛයෝ සියලුම විදුලි කාර්මික වැඩ සඳහා VTA ආයතනයේ පුහුණුවද සමගින් වසර 18ක ජනතාවගේ විශ්වාසය දිනූ රජයේ බලය ලත් විදුලි කාර්මිකයෝ. Amila electrician and construction Kakiriyogoda Puskulaaya. ඔබට අවශ්‍ය සියලුම ගොඩනැගිලි නිවාස හා ව්‍යාපාරික ස්ථාන වයරින් කිරීම, පවතින වයරින් වල දෝෂ නිවැරදි කිරීම, ස්ලැබ් වල බට එලීම, 2-way circuit ඇතුළු සියලුම අධිසංවේදී විදුලි පරිපථ ස්ථාපනය කිරීම, ගෘහ විදුලි උපකරණ අලුත්වැඩියාව, ඔබගේ සිහින නිවහනේ සියලුම විදුලි කාර්මික වැඩ නවීන තාක්ෂණයෙන් සහ වගකීමක්ද සහිතව උසස් නිමාවකින් කරවා ගැනීම සඳහා විමසන්න. I.K. අමිල රුවන්, කැකිරියොබඩ, පුස්කොළයාය. 071 93 83 208. ලයික් කරන්න, ෂෙයා කරන්න ඔහොම නම් බෑ හොඳේ.